දෙරණ සිහින තරමාවතේ කිරුළ හිමි කරගෙන ඉන් පසුව ගායිකාවක් ලෙස ජනප්‍රියත්ව කිරුළු දරු ඇය මීට ටික කලකට කලින් බිරිඳක ලෙස කිරුළු දරමින් පතිකුලයට පිවිසුණා. මේ දවස්වල ඇය සැරසී සිටින්නේ ගැහැණියකට ජීවිතය ලැබිය හැකි ඉහළම කිරුළු දරන්නයි, එනම් මව පදවිය ලබන්නයි. ඇය උපේකා නිර්මාණී. මේ ඇයත් සමග කතා බහයි. මේ දවස්වලදී මම විවේකී සුවයෙන් කාලය ගත කරනවා. ප්‍රසංග වේදිකාවට නම් මේ දවස්වල යන්නේ නැහැ. තව සති දෙකකින් විතර ගීතයකුත් කරනවා. ඒක ටිකක් සුවිශේෂී ගීතයක්. මොකද ඒ ගීතය ලියලා තියෙන්නේ මගේ පුතා වෙනුවෙන්. ඒ රූප රචනාවේ මගේ පුතා තිලිනත් ඉන්නවා. තිලිනගේ ගෙදරයි අපේ ගෙදරයි දෙකම තියෙන්නේ ළඟ. ඒ නිසා ගෙවල් දෙකේම ඉන්නවා. දෙගොල්ලොන්ගේම ආදරයත් ලැබෙනවා. තව මාස දෙකකින් විතර මගේ පුතා අපේ ගෙදරට එනවා. ගොඩක් අය දරුවා මේ ලෝකෙ එළිය දකින්න කලින්ම දුවෙක්ද පුතෙක්ද කියලා දැනගන්න උනන්දු වෙනවා. ඒ වුණාට පුතෙක් ලැබුණත් දුවෙක් ලැබුණත් මට නම් කමක් නෑ. හැබැයි ඉතින් තිලින නම් මුලින්ම කැමති වෙලා හිටියේ පුතෙක් ලැබෙනවටයි. ඉතින් ඇත්තටම දැන් තිලිනගේ හීනය හැබෑ වෙලා තියෙනවා. එයාගේ බලාපොරොත්තුව ඉෂ්ට වෙන්න යනවා. මේ ඔක්කොමත් එක්කම මගේ අක්කා මේ දවස්වල සූදානමින් ඉන්නේ එයාලගේ කැදැල්ලට අලුත් අමුත්තෙක් එක්කන් එන්න. හැබැයි ඉතින් මගේ තාත්තට ඉස්සෙල්ලම දකින්න ලැබෙන මුඩුපුරා තමයි මගේ පුතා. ඔබ තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් වීඩියෝස් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.